Hello. Ada alut job එකක් Audi Q5 2015 මේකේ water leak එකක් තියෙනවා. අපි බලමු water leak එක මොකක්ද කියලා. හරි මේ ඉන්නේ water leak එක. මේක එන්නේ ඉස්සරහින්. ඒ කියන්නේ AC compressor එක ඇතුලෙන් මට නම් ඉස්සල්ලා හිතුනේ water pump එකෙන් වෙන්න ඇති කියලා. නමුත් water pump එක තියෙන්නේ මැද හරියේ. නමුත් මැද හරියෙත් තියෙනවා අපිට බලා ගන්න පුළුවන් water leak එකක් තියෙනවා මැද හරියෙත්. ඔයගලන්ට පේනවා නම් පොඩ්ඩක් තියෙනවා මැද හරිය. නමුත් ගොඩක් වෙන්නේ AC compressor යටින්. ඉතින් මම ගොඩක් හිතුවේ water pump එක කියලා. නමුත් මේකෙදි මට බලන්න උරුණා උඩ පොඩ්ඩක් ගලව ගන්න ඕන. ඕල්ටර්නේටර් එක ගලව ගත්තා නම් අපිට හරියටම බලන්න පුළුවන් මේක කොහෙන්ද එන්නේ කියලා. දැන් බලමු ඕල්ටර්නේටර් එක ගලවගෙන කොහෙන්ද එන්නේ කියලා. හරි මම ඕල්ටර්නේටර් එක ගලව ගත්තා. ඕල්ටර්නේටර් එක ගලව කියන්නේ ඇත්තටම dry belt එක පන්න ගන්න ඕන. පන්නලා ඊට පස්සේ මේ තියෙන ඕල්ටර්නේටර් එකේ තියෙනවා එන හතරක් තියෙනවා. එන හතරක් ඒ වගේම පිටාසේ තියෙනවා socket එකයි යන්නේ. හැබැයි මේ ඔක්කොම කරගන්න ඉස්සෙල්ලා battery terminal එක battery terminal එක ගලව ගන්න ඕන. battery terminal එක ගලවගෙන තමයි මේක ගලවන්න. නැත්නම් මේක short වෙන්න පුළුවන්. ඉතින් මේකට තියෙන්නේ torque bit T45 torque bit එක තියෙන්නේ. මේ නතර ගලවපුවම ගලව ගන්න පුළුවන්. ඉතින් ගලව ගනි වෙරලා මම බැලුවා කොහෙන්ද යන්නේ කියලා. මේ ලීක් එක එන්නේ මෙන්න මෙතනින්. මේ මෙතන මැදින් එන්නේ. මේ මෙතන මැදින් මෙහෙම යන්නේ. ඉතින් පස්සේ මට තේරුණා මේ තියෙන්නේ oil cool එක. මේ තියෙන oil filter house. මේ filter එක oil filter house in cool එක තියෙන්නේ. ඉතින් cool gasket එකේ මෙන්න උඩ යන්නේ. නමුත් මට ඒක තව පේන්නේ නැහැ. මේක ගලවනකම් ඉන්ට් එක ගලවලා ගන්න ඕනේ. ඉතින් ඉන්ට් එක ගලවන්න අපිට මෙතන තියෙනවා තව bolt එකක්. මෙන්න මේ arm එක ගලව ගන්න ඕනේ. මේ arm එක ගලවගෙන AC compressor එක එන හතරක් තියෙනවා. T45 වගේ තමයි එකක් තියෙන්නේ. AC gas එවන්න ඕනේ නැහැ. compressor එකක් ගලවලා මෙහාට කරගන්න පුළුවන්. ගලවලා ඊට පස්සේ තියෙනවා මෙන්න මෙතන තියෙනවා ඒකත් අර ස්පෙෂල් ස්ටාර් ඇලන් එක. ඒක යූස් කරලා මෙතනයි මෙන්න මෙතනයි තා මෙන්න මෙතන ඇතුළේ තියෙනවා එකක්. ඒක ගලව ගත්තම මෙන්න මේ යුනිට් එක ඒ වගේ මේ සෙන්සර් තියෙනවා. සෙන්සර් ටික ගලවලා මේ යුනිට් එකට මෙහාට හිමිට ගරගෙන එළියට ගන්න බලන්න. එළියට ගන්න පුළුවන් හොදුරට මම හිතනවා එළියට ගන්න පුළුවන් කියලා. මොකද ඉන්ටෙක් මැනිෆෝල්ඩ් එක ගලවන්න ඕනේ නැහැ මේකට. ඉතින් අපි බලමු කොහොමද ඒක ගලවගන්නේ. ගලලා බලමු ඇතුලෙන් කොහෙන්ද ස්ටාර්ට් වෙලා තියෙන්නේ water leak එක කියලා. right අපි AC compressor එක ගලව ගමු. Make it near torque beat එක 45. right හොඳට බලා ගන්න පුළුවන්. මෙන්න කූලන්ට් ගිහිල්ලා තියෙනවා. අර දැක්කද කූලන්ට්? AC එක AC compressor එක ගලව ගත්තා. මෙතන යට තියෙනවා ගොඩාක් කූලන්ට්. ඉතින් මට ලොකු ස්වරයක් තියෙනවා. යන්නේ මේ ඇතුලේ oil cooler gaskets සවුත් වෙලා වෙන්න ඇති. අපි රයිට් දැන් අපි ගලවමු මේ ලොකු housing එක ගලවමු. මේ ලොකු housing එකම මෙතන තියෙනවා යන්න යටත් තව ඇණයක් තියෙනවා. ඒ යුනිට් එක ගැලපුවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් කොහෙන්ද හරියටම යන්නේ කියලා. මේ වයහානස් එක ගලව ගන්න පුළුවන්. වයහානස් එක ගලලා මේ ක්ලිප් එකෙන් ගලවපුවම මේ ගල්බුට දාගත්තම මෙන්න මේ ඇණේට රීච් වෙන්න පුළුවන්. මෙතන තියෙනවා ඇණයක්. ඒකට තමයි
මේ ලයින් එක සෙට් වෙලා තින්නේ. ඒ ඇණිය අපිට ඇණිය ගලව ගන්න ඕන මෙතනත් එක්ක. ඒතර අපිට එහා මෙහා මේක කරගන්න පුළුවන්. හරි ඒකට T25 අපි T30 ක් දාලා බලමු. T30 හරියයි කියලා හිතනවා. රයිට් මේකට හරි ගියා. බොහොම පරිස්සමට ගලව ගන්න ඕන. ටිකක් අමාරුයි වගේ. මේක වේලස්සෙන් වෝටර් පම්ප් එක දාලා තියෙනවා. ඉතින් වෝටර් පම්ප් එක දාලා ටික කාලෙකින් තමයි මාස 6කින් 6 months වලින් උන්ගේ තමයි ඇවිල්ලා තියෙන්නේ ආයේ මේ ලීක් එක. ඉතින් මෙයා හිතලා තියෙන වෝටර් පම්ප් එකකින් කියලා. ඉතින් මාත් හිතුවේ ඇත්තටම වෝටර් පම්ප් එක කියලා දෙන්නේ තුනෙක් තව වර්ක්ෂොප් වලින් බලලා කියලා තියෙනවා මේක වෝටර් පම්ප් එක ආය යන්නේ කියලා. ඉතින් මෙයා මන් ළඟට ආවා බලන්න කොහොමද වෙන්නේ කියලා. ඉතින් මම තමයි මේ කිව්ව වෝටර් පම්ප් එක නෙමෙයි වෙන්න පුළුවන් කියලා. රයිට් මෙන්න මෙහෙම තියාගත්තම ඒතර ඒකත් ෆ්ලෙක්ස් හෝස් එක අපිට ඕනනම් පුළුවන් මෙතනින් ඩිස්කනෙක්ට් කරගන්නත් පුළුවන්. මෙතනින් ඩිස්කනෙක්ට් කරලා මෙතනින් ඩිස්කනෙක්ට් කරලා අපිට උඩ දාගන්න පුළුවන්. නැත්නම් ඕන එකක් ඕන වෙන්නේ නැහැ කියලා හිතනවා. මෙහෙම උඩින් අපි තියාගෙන දැන් අපි අර අනිත් බෝල්ට් ටික ගලවන්න බලමු. රයිට් මේ තියෙන්නේ ඒකට මම යූස් කරන එක මේක M10 මේක මට තියෙනවා පොඩි එකක් තියෙනවා ලොකු එකක් තියෙනවා මේ දිග එකක් තියෙනවා පොඩි එකක් තියෙනවා අපි දිග එක දාලා ඉස්සල්ලා බුඩ කරගන්න. හරි යන ඔක්කොම ගලලා තියෙන්නේ. මොකක් හරි එකක් තියෙනවා ඉන්නේ නැති බලමු මොකද්ද කියලා. මේ ආම් එකක් ගලව ගත්තා නම් අපිට ලේසිය මං හිතන්නේ. Right. Right මේ තියෙන්නේ මෙතන තමයි ඔයිල් ගෑස් කට් එක තියෙන්නේ. මෙතන තමයි වතුර එක තියෙන්නේ. ඉතින් මම පේන විදිහට නම් මෙන්න මෙතනින් ඇවිල්ලා මෙතනට වැටිලා මෙහෙම යනවා. ඒ වගේම
මෙතනට වැටිලා මෙන්න මෙහෙන් ඇතුළට ගිහිලා වෝටර් පම්ප් එක මැදින් ආයෙ වැටෙනවා. ඉතින් ගොඩක් දෙනෙක් කියලා තියෙන එකයි වෝටර් පම්ප් එක ආයෙ යනවා කියලා. මේකේ වෝටර් පම්ප් එක මාරු කරලා තියෙනවා තව කෙනෙක්. ඉතින් ඇත්තටම එයාගේ වරදක් නැහැ. වෝටර් පම්ප් එකෙන් නෙමෙයි යන්නේ ඇත්තටම. වෝටර් පම්ප් ඔයිල් ෆිල්ටර් හවුසින් ගෑස් කට් එකෙන් යන්නේ. ඉතින් කන්ෆර්ම් මේ තියෙන්නේ මෙතනින් වැක්කිරිලා මෙතනින් මෙහාට ගිහිල්ලා වෝටර් පම්ප් එක හරහා යනවා. ඉතින් ඒක තමයි මෙන්න මේ ඇතුලෙන් වෝටර් පම්ප් එක කියලා හිතුවේ. නමුත් වෝටර් පම්ප් එක නෙමෙයි. ඉතින් ෂුවර් ඒ වගේම මේ තියෙන්නේ ඉන්ට් එක. මේ තියෙන රයිට් මෙන්න මේ තියෙන්නේ යන තැන. මේ තියෙන්නේ මෙන්න මේ ඒරියකින් තමයි ගිහිල්ලා තියෙන්නේ. ඉතින් මේක තමයි කූල් එක. ඉතින් දාදි මතක් කළා මේ රබර් එකයි රබර් ස්ටිකයි මේකයි මාරු කරගත්තම හරි. හැබැයි මේ තව ප්‍රශ්නයක් ආලා තියෙන මේ බන්න ග්‍රීස් මාරදිර මේකේ ග්‍රීස් ගාලා මේක ඉදිමිලා මේ රබර්ස් ඉදිමිලා ග්‍රීස් ගාලා. ඉතින් ඉස්සෙල්ලා කෙනා දන්න කෙනෙක් නෙමෙයි කරලා තියෙන්නේ. ග්‍රීස් ගාලා ඉදිමිලා රබර් එක මෙච්චර ග්‍රීස් ගන්නෑ. මේකක් දාද්දි පොඩ්ඩක් රබර් ග්‍රීස් පොඩ්ඩක් තමයි ගන්න මේකට. ගොඩාක් ගාලා ග්‍රීස්. මේ බලන්න. ඉතින් මේ මෙහෙම වෙයිනේ ඉන්න. මේ බලන්න මේ රබර් එක රිංග් එක මෙල්ට් වෙලා. මේ රබර් රිංග් එක මෙල්ට් වෙලා. අලුත් රබර් රිංග් දෙකක් දාන්නත් ඕන. ඒ වගේම මේ ගෑස් කට් එකයි මෙතන ගෑස් කට් එකයි දාලා කම්ප්ලීට් කරපුවාම වැඩේ ඉවරයි. ඉතින් මේක ජෙනුයින් මම ඕඩර් කරලා තියෙන්නේ. මම පෙන්නන්නම් ජෙනුයින් බඩු ටික ගෙනාපුවම කොහොමද මේකේ ඉතුරු ටික වෙන්නේ කියලා. ඉතින් ඇත්තටම ඉතින් ගැලෙවුවා වගේම මෙතන තියෙන කූලර් එකේ යන මේකේ තියෙන්නේ ටෝක්ස් තියෙන්නේ මතන T45 ටෝක්ස් ටික ගලපුවම මෙතන මැද රිංග් ගෑස් කට් එක තියෙනවා. ගෑස් කට් එක දාලා මේ ගෑස් කට් එකයි මෙතන ගෑස් කට් එකයි අද ගෑස් කට් එක දාලා ගැලෙවුවා වගේම අපි දාගන්න ඕනේ. ඉතින් පොඩ්ඩක් අමාරුයි මෙන්න මේක දාගන්න. නමුත් ගැලෙවුවා වගේ මේක දාගත්තා නම් කොහොම හරි එතනින් පස්සේ වැඩේ ඉවරයි. ජොබ් එක කම්ප්ලීට්. ඉතින් රයිට් ඔයගොල්ලෝ හිතනවා ඔයගලන්ට මේක හොඳ එක්ස්පීරියන්ස් එකක් වෙයි කියලා. වතුර ලීක් වෙනවා නම් කූලන්ට් ලීක් වෙනවා නම් වෝටර් පම්ප් එක හරහා වෝටර් පම්ප් එක වෙන්නත් පුළුවන්. මෙන්න මේක මේ ඔයිල් කූලර් හවුසින් ගෑස් කට් එක වෙන්නත් පුළුවන්. ඉතින් හරිම දේ හරියටම ඩයග්නොස් කරගන්න මොකද්ද කියලා ජොබ් එක කරන්න ඉස්සෙල්ලා එතකොට අපි දන්නවා ප්‍රොබ්ලම් එකක් නැතුව ඒ වගේම වේස්ටේජ් එකක් නැතුව කරගන්න පුළුවන්. රයිට් ඔයගොල්ලෝ වීඩියෝ එක කැමති නම් ලයික් කරන්න අමතක කරන්න එපා. ෂෙයා කරන්න තව කෙනෙකුට බලන්න. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මගේ channel එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. අපි තව වීඩියෝ එකකින් හම්බ වෙනවා.